හායි සුබ දවසක් ඔයාලට. නිවාඩු දවසක ගත කරපු දවල් වරුවක් තමයි මේ. ඉතින් අද බබායි හස්බන්ඩුයි දෙන්නම ගෙදර හින්දා ටිකක් දවල් වෙලා තමයි නැගිට්ටේ. නැගිටලා බබාට කෑම හදලා මං දවල්ට උයන්න ගත්තා. ඉතින් මේ ළඟකදී ඉඳන් මගේ කොණ්ඩ හුඟක් ගැලවිලා යනවා. ඉතින් ඒ හින්දා මං ගෙදර හදපු තෙල් එකක් තියෙනවා. මං ඒක හැමදාම නාන්න කලින් විනාඩි 20කට වගේ කලින් ගාලා හොඳට මසාජ් කරලා තමයි නාන්නේ. ඊට පස්සේ ඉතින් නාලා දවල්ටත් කාලා බබත් එක්ක පොඩි ස්ටෝරි එකක් කියන්න ගත්තා. I have something. අම්මා හැමදේම සින්දු අහන ගමන් ඩෙසර්ට්ස් වලට හදන්න. මෙයන් පස්සේ මගේ ඊට පස්සේ හස්බන්ඩුත් ප්‍රැක්ටිස් වලට ගිය හින්දා මමයි බබයි ටිකක් නිදාගත්තා. නිදාගෙන නැගිටලා පොඩි වොෂ් එකක් දාලා මමයි බබයි ලොකු වැඩක් කරන්න පටන් ගත්තා. එයාගේ යාළුවෙක්ගේ බර්ත්ඩේ එකක් එනවා ළඟදිම. ඉතින් ඒකට අපි දෙන්නම කාඩ් එකක් හැදුවා. ඔහොම තමයි ඉතින් මගේ අද දවස ගෙවුනේ. ගිහින් එන්නම්. බයි.